වීකෙන්ඩ් එකේ මම කාපු රසම රස කෑම ටිකක් ඔයාලත් එක්ක බෙදා ගන්න ඕන කියලා හිතුණා. ඉතින් වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න අපි බලමු මොනවද මේ රස කෑම කියලා. මේ ඔයාලට පේන්නේ සෙනසුරාදා උදේ දවසේ මම හදාගත්ත කෑම එක. ඉතින් මේ චිකන් නගට්ස් උත් මම ගෙදර තමයි හදාගත්තේ. චිකන් බ්‍රෙස්ට් එකෙන් තමයි ඒ ටික හදාගත්තේ. හරිම රසයි. ඉතින් කලින් දවසේ ඒ ටික හදලා තියාගත්ත නිසා මට උදේ ඒ ටික බෙද ගන්න විතරයි තිබුණේ. ඒත් එක්කම නගට්ස් එක්ක මම ෆ්‍රයිස් ටික උත් බෙදගත්තා. ෆ්‍රයිස් නම් කඩෙන් ගෙනාපු එකක්. ඉතින් ওই විදිහට තමයි උදේ කෑම එක ලෑස්ති වුණේ. ඉතින් ඔයාලටත් චිකන් බ්‍රෙස්ට් වලින් කොහොමද චිකන් නගට්ස් ගෙදරදීම හදාගන්නේ කියලා දැනගන්න ඕන නම් මතක ඇතුව කමෙන්ට් එකක් දාන්න. මම රෙසිපි එක අරන් එන්නම් ඔයාලට. ඔන්න ඉතින් ඊළඟට ඔයාලා මේ දකින්නේ සෙනසුරාදා දවල්ට මම හදාගත්ත කෑම වේල. ඉතින් දවල්ට මම මෝර මාළු ඉව්වා. මේක කිරි දාලා රසට හදාගත්තේ. මෝර මාළු ඉයලා අල එකක් තෙල් දැම්මා. අල එක තම්බලා තමයි මම තෙල් දැම්මේ. මේකට ලූණු වැඩිපුර දාලා උඹලකට දාලා එහෙම තමයි මම මේ අල ටෙම්පරාදුව හදාගත්තේ. මේ දෙකට අමතරව මම තව කැරට් සම්බෝලයක් පපඩම් බැත්තා. ඒක මට වීඩියෝ කරගන්න බැරි වෙලා. ඉතින් ওই ටික තමයි සෙනසුරාදා දවල්ට හැදුවේ. ඒකත් එක්ක සුදුපත් එක්ක තමයි අපි දවල්ට කෑවේ. ඔන්න ඉතින් සෙනසුරාදා උදේ ඉඳන් ගෙදර කාපු නිසා මට හිතුණා රෑ වෙලා පොඩ්ඩක් එළියෙන් කෑවොත් හොඳයි කියලා. මොකද බඩු වගේකුත් ගන්න තිබ්බා. ඒ ගිහිල්ලා එළිය ගෙදර ඇවිල්ලා ආයු යන්න වෙලාවකුත් නැහැ. ඉතින් ඒ නිසා අපි රසම රස නාසි ගුරන් එක්කුයි හස්බන්ඩ් එක ගත්තා. මම ඉදියාප්පු කොත්තුවක් තමයි ගත්තේ. ඉතින් හරිම රසට තිබ්බා ඒ දෙක. ඉරිදා උදේ අපි චර්ච් එකට ගියා. ගිහින් එන ගමන් මන්දි කඩේකට ගියා. ඉතින් ඔයාලට මතකද මම මීට කලින් මන්දි වීඩියෝ එකක් අරගෙන ආවා මන්දි කන්න ගියපු වෙලේ. හැබැයි එදා අපි ටේබල් එකේ ඉඳගෙන තමයි කෑවේ. හැබැයි මෙයාලගේ මේ විදිහට රූම්ස් තියෙනවා. මේ විදිහට බිම ඉඳගෙන කන්න පුළුවන්. ඉතින් ෆැමිලි පිටින් යනවා නම් ඒක හරිම ෂෝක්. ඉතින් වෙනස් විදිහක් දැකීමක්. බිමට ලොකු කොලයක් එලලා ඒක උඩට තමයි කෑම ගේන්නේ. ඉතින් මම එදා චිකන් මන්දි එකක් තමයි ඕඩර් කරේ. කේක විදිහේ ඒවා තියෙනවා ගන්න ෆිෂ් කැමති නම් ෆිෂ් ගන්න පුළුවන්. ඊට අමතරව යාළගේ ඩිසර්ට් හරිම රසයි. තියෙනවා කුනාෆා කියලා එකක් එහෙම. ගොඩාක් රසයි ඒක. ඉතින් ඔයාලා ඩුබායි ඉන්න කෙනෙක් නම් අනිවාර්යෙන් try කරලා බලන්න. අලුතෙන් ආපු කෙනෙක් ඉන්නවා නම් මෙහෙට. ඉතින් ওই විදිහට මම පෙන්නන්නම් අපි මොනවද ඕඩර් කරේ කියලා. ඉතින් මෙයාලගේ තව මේ අපිට දෙන කෑම එකට අමතරව මේ වගේ තියෙනවා ලුණු ගම්මිරිස් වගේම හොට් සෝස් එකක්. ඉතින් අපිට කෑමක සැර මදි නම් හොට් සෝස් දාගෙන කන්න පුළුවන්. මුලින්ම මේ විදිහට යාලා සුප් එකක් තමයි සර්ව් කරන්නේ. සුප් එක හරිම රසයි. ඒත් එක්කම තව මේ වගේ සැලඩ් තියෙනවා. ඉතින් ඔය තියෙන්නේ අපි ඕඩර් කරපු මන්දි එක. හරිම රසයි මේක. ඉතින් මේ බත් එකත් එක්ක කන්නේ එයාලගේ තව එනවා මේ තක්කාලි දාලා රසම රස සලාදයක් හරි පේස්ට් එකක් කිව්වොත් හරි ඒක. ඉතින් හරිම රසයි ඒක. ඒකයි චිකනුයි දාලා කනකොට මේ මන්දි එක ගොඩාක් රසයි. ඉතින් සුප් එක ඔයාලට බීලා කෑම එක ගන්නත් පුළුවන්. ඊට පස්සේ මේ ඊට පහුවෙනිදා හවසක මම මේ හස්බන්ඩ් තමයි මේක හැදුවේ. රසම රස ඔම්ලට් එකක්. ඉතින් අපි ওই හවස ඉන්න ගමන් ඔම්ලට් එකකුත් හදලා පාන් එක කෑවා. ඊට පස්සේ තවත් දවසක ඔයාලට මේ පේන්නේ අපි ඕඩර් කරා ක්ලබ් සෑන්ඩ්විච් එකක්. ඉතින් මේ විදිහට තමයි ක්ලබ් සෑන්ඩ්විච් එක තියෙන්නේ. ඒක ඉතින් මේ ක්ලබ් සෑන්ඩ්විච් එකත් එක්ක ෆ්‍රයිස් හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි පිපිඤ්ඤා, කැරට් වගේ එළවලු ටිකකුත් දාලා තමයි දෙන්නේ. ඉතින් හරිම රසයි මේක. මට මතක විදිහට මේකේ නම එමරාති ක්ලබ් සෑන්ඩ්විච්. හරිම රසයි. try කරලා බලන්න ඩුබායි ඉන්න කෙනෙක් නම් ඔයාලා. ඉතින් මේකත් එක්ක අපි තව චායි ගත්තා. ඉතින් එහෙනම් අදට මම ගිහින් එන්නම් තවත් දවසක තවත් ලස්සන වීඩියෝ එකකින් හම්බෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.